ආවා. Are you listening? Damn. Hello, good morning. කොහොමද? ඔන්න අද අපි ආවා මාළු අල්ලන්න. අපි ආවේ සරත් අයියත් එක්ක. අපි බලමු අද මාළුවෙක් අල්ලගන්න පුළුවන් වෙයිද කියලා. කොහොමද සරත් අයිය? පුළුවන් වෙයිද වැඩේ? අද මේ මාළුවෙක් අල්ලන්න අද මුහුදත් ටිකක් හොඳයි. අපි පොඩ්ඩක් try එකක් දාලා බලමු අල්ලන්න පුළුවන්ද කියලා. එහෙනම් කපලා ගන්නම් මේ මම කුතුරයි එහෙනම්. ඔන්න අද අපි උදෙන්ම ආවා වගේම මාළු අල්ලන්න ආවා වගේම අපි හිතාගෙන ඉන්නවා මෙතන එහා පැත්තේ තියෙනවා ඔයාලට පේනවද දන්නේ නැහැ හුම්මානේ තියෙනවා අපිත් ගොඩින් ආවට කවදාකවත් මූදෙන් ගිහිල්ලා බලලා නැහැ අපි හිතාගෙන ඉන්නවා යන්න බලන්න බලමු අපි හිතුවා ඔයාලටත් ඒක පෙන්වන්න ඕන කියලා බලමු බීච් ලයිෆ් ඔයාලට වෙනස්ම අත්දැකීමක් වේවි අපි මාළු අල්ලලා ඉවරලා ඒ පැත්තට ගිහිල්ලා බලමු මෙන්න මේ හරියෙන් තමයි තියෙන්නේ තාටියක් යන්න ඕන
7ක්මක් විතර යන්න ඕන. ගිහිල්ලා බලමුනේ. සරත් අයියේ. දැන් ඔයාලා මේ හරියෙන් යනකොට හැමදාම වගේ දකින්න ඇති හුම්මානේ නේ. හැමදාම මේ කියන්නේ කලේ හයිවේ කාලට තමයි පේනෝ. ඉතින් හොඳ ලස්සනට මේ වගේ දවස් වල ටිකක් අඩුයි. පාරකට පාරක් වගේ පේන්නේ. එහෙමයි නේ. ඔව්. දැන් අපි පාරකට පාරක් වගේ තමයි මේක පේන්නේ. අද වගේ දවසක නැත්නම් කලේ හයි කාලට ඉතින් හොඳට ලස්සනට පේනවා. අද මුහුද වලාලයිද? අද ටිකක් මුහුද වලාලයි. මුහුද සැර දවසට තමයි පේන්නේ. සැර දවසකට තමයි මේ හොඳට ආන්න ගියානේ. අපිට නම් දැන් මෙතෙන්ට පේනවා. යමු ඉවරලා යම් බලන්නේ පැත්තට. අපි කල්ල try කරලා බලමු මේ පැත්තට යන්න. ඔයාලට නම් ඉතින් හැමදාම වගේ දකින්න පුළුවන් ඇති නේ. අපිට ඉතින් හැමදාම පේනවා. අපි මුහුදු වෙනෝනේ හැමදාම. මේ දවස්වල කොහොමද ඉතින් මුහුද හොඳයිද? මුහුද වලාලයි මේ රැකියාව දත් වෙන ටිකක් දුර්වලයි. ඒත් ඉතින් එනවා ඉතින් රස්සාව. යප්පු වැඩියෙන් ගහනවා වගේ මට පේනවා ගොඩ පැත්තට යන්න වෙයි දැන්. මේ හරි කොච්චර ගැඹුරුද දන්නේ නැහැ නේ. බලන්න ඕනේ. වලාලයි නේ. දේවාලේ වලාල වුණාමද හොඳ මේ වගේ මාළු අල්ලන්න. මාළු වදින් දේවාලේ වලාල වුණාම හොඳයි. හොඳයි නේ. ඔව්. දේවාලේ හයියට අමාරු. double ඔල්ලු මොකද මේ මාළුව? ඔල්ලු ගල් මාළුවද? ඔව් හොඳ මාළු නේ. දැන් මෙහෙමයි දැන් අපේ දැන් මේක බලාගෙන ඉන්න කෙනෙක් දැන් ආවොතින් මේ මාළු අල්ලන්න යන්න එකන් යන්න පුළුවන්ද? අනිවාර්යයෙන්ම පුළුවන්. කොහොමද එන්න ඕන? දැන් එන්නේ කියන්නේ මගේ කාලයක් තියෙද? කාලයක් නෑ. ඉතින් මේ කාලය කියන්නේ වමනේ දාන්නේ ඒ කාලේ එහෙම කියලා නැහැනේ. දැන් උතර කෙනාට අනිවාර්යයෙන්ම වමනේ නෝ. ඉතින් ඕනම කාලෙක යන්න පුළුවන් ඕනම කෙනෙකුට. එහෙම ප්‍රශ්නයක් නෑ ඕන වෙලාවක. මේක වෙලාවේ අර මේ කියලා. ඉතින් රෑ යන්න ඕන නම් රෑ එන්න පුළුවන්. දවල් යන්න පුළුවන්. දවල් ඒ කාලේ එන්න පුළුවන්. ඕන වෙලාවක ඉතින් එන්න පුළුවන්. ඕන දැන් මේක බලාගෙන ඉන්න කවුරු හරි ඉන්නෝ නම් ඔන්න මුහුද යන්න ඕන නම් මාළු අල්ලන්න. ඔන්න සරත් අයියා ඉන්නවා. ඔයාලා තංගල්ලට ආවොතින් අපි දාන්නම් මේක යටින් සරත් අයියාගේ නම්බර් එක. ඔයාලා සරත් අයියට කෝල් එකක් දීලා සරත් අයියත් එක්ක එන්න පුළුවන්. මේ අපි ආවා වගේ. අනේ සරත් අයියා පුළුවන්. අනිවාර්යෙන්ම එන්න පුළුවන්. ඕන වෙලාවක එක්කන් එන්න පුළුවන්. ආරක්ෂිතව මුහුදට එක්කන් ඇවිල්ලා මාළු අල්ලලා එහෙම නැත්නම් ටුවර් එකක් දාන්න ඕන ටුවර් එකක් ඕන විදියකටම යන්න පුළුවන්. එහෙනම් try කරලා බලමුනේ. ආවා
ඔන්න බලන්න. පාට අල්ලන්න ඕන. වෙන අල්ලුව කටුවාදී. අන්න ඒක පාට අල්ලන්න. අපි ඇවිල්ලා ඉන්නේ හුම්මානේ ළඟට. දැන් අපි බලාගෙන ඉන්නේ වැඩක් උඩ යනකම්. බලමුනේ. මාර view එකක් තියෙන්නේ. අපි නම් දැක්කා. ඉන්න ඔයාලට පෙන්නන්න. මේ තියෙන්නේ මෙන්න මෙතනින් තමයි යන්නේ. තව ටිකක් ලං කරන්න පුළුවන් මේ අද මුද බලාලා හින්දා. ඔයාලට පේනවනේ මෙන්න මෙතන. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. උඩින් ආවනම් ඔන්න ඔතන ඉඳන් තමයි බලන්න වෙන්නේ. මේ හරිය ඉඳන්. දැන් අපි ඉන්නේ එතෙන්ට ආවම මූද පේන තැන. මෙතන මාර ලස්සනට පේනවා. පයියක් දාමු.